කලින් ඉඳන්ම මේ ලංකාවේ ලොකු හිඩසක් තිබ්බා කොහොමද මේ ඉන්ඩස්ට්‍රි එකත් එක්ක ගැලපෙන ඉන්ඩස්ට්‍රි එකත් එක්ක යන කට්ටිය. ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රි එකෙන් ඉල්ලන ඒ සප්ලයි එකට අදාළව ඩිමාන්ඩ් එකට අදාළව සප්ලයි එක දෙන්න පුළුවන් පිරිසක් බිහි කර ගැනීම තමයි අපේ අරමුණ වෙලා තිබ්බේ. ඉතින් මේ ඔස්සේ අපි කල්පනා කරාම අපිට ගොඩාක් කෝසස් තියෙනවා ලංකාවේ. නමුත් ඒ එකකවත් ගොඩක් ඒවා මම කියන්නේ හැම එකේම කියලා. ගොඩක් ඒවා අපි දැක්කා මේ සබ්ජෙක්ට් එක ඇත්තටම ගොඩක් යල් පැන ගිය සිලබස් එකක් තමයි උගන්වන්නේ. ඒ වගේම අලුත්ම දේවල් මේකේ කතා වෙන්නේ නැහැ. ඒ වගේම අලුත්ම දැනුම ලෝකේ දැනට භාවිතා වෙන අලුත්ම ටෙක්නොලොජිස් ටූල්ස් ඒවා මුකුත්ම කතා නොවන තැනක තමයි අපේ ඉන්ඩස්ට්‍රි එකේ ලර්නින් පාර්ට් එක තිබ්බේ. ඉතින් අන්නේ හිඩස දැකපු නිසා තමයි අපි මේ පාඨමාලාව පටන් ගන්න තීරණය කරේ. ඉතින් අපි මුලින්ම කතා කරලිමු ඇයි අපි මේ වෙබ් ඩිසයින් ලර්න් කරන්න අවශ්‍ය. ඉතින් පළවෙනි දේ තමයි වෙබ් ඩිසයින් වලින් IT ඉන්ඩස්ට්‍රි එකට හොඳ එන්ට්‍රි පොයින්ට් එකක්. ඒ කියන්නේ IT ඉන්ඩස්ට්‍රි එකේ මුකුත්ම නොදන්න කෙනෙකුට විශේෂයෙන්ම software development ඊට පස්සේ වෙබ් ඩිසයින්, e-commerce, digital marketing මේ වගේ ඕනෙම ඒරියා එකකට යොමු වෙන්න බෑග්ග්‍රවුන්ඩ් එක තේරුම් ගන්න හොඳ එන්ට්‍රි පොයින්ට් එකක් තමයි වෙබ් ඩිසයින් කියන්නේ. ඒක අනිත් එක පොපියුලර් සබ්ජෙක්ට් එකක්. ඒ කියන්නේ ගොඩක් කට්ටිය වෙබ් ඩිසයින් කරා මොකක්ද කියලා තේරෙනවා. ඒ කියන්නේ ඒක අඳුර ගන්න ලේසි. බ්ලොක්චේන් ඩෙවලොපර් කියවුවාම එකපාරට හිතා ගන්න බෑ යා කරන්නේ මොකක්ද කියලා. දැනුම නැති කෙනෙකුට. නමුත් වෙබ් ඩිසයින් වලදී එහෙම නෑ. වෙබ් ඩිසයින් කියපු ගමන් අපි දන්නවා මේක තමයි මෙයා මේ කියන්නේ කියලා. ඉතින් ඒකත් එක්ක සම්බන්ධ වෙච්ච අපි නිතරම අහලා පුරුදු ටෙක්නොලොජිස් ගණනාවක් සම්බන්ධ වෙනවා මේකට. එතකොට පොපියුලර් ටෙක් මම කිව්වා දැන් පොපියුලර් ටෙක්නොලොජිස් මේකේ තියෙන්නේ. ඒ වගේම software industry එකට entry වෙන්න හරි ලේසි තැනක්. මෙතනින් ඔයගලන්ට විහිදෙන්න පුළුවන් ඔයගොල්ලෝ කැමති specialization area එකකට. ඊට පස්සේ මේකේ අවස්ථාවක් තියෙනවා ඔයගලන් creativity එක unleash කරන්න. ඒ කියන්නේ ඔයගලන්ගේ නිර්මාණශීලී හැකියාව. මොකද web design කිව්වහම දෙපැත්තම මොලේ දෙපැත්තම කතා වෙන subject එකක් මේක. මොකද අපි web development, software engineering වගේ පැත්තකට යනවා නම් සාමාන්‍යයෙන් left brain එක තමයි වැඩිපුර use වෙන්නේ. analytical skills, logical skills තමයි use වෙන්නේ web development වලදී. නමුත් වෙබ් ඩිසයින් වලදී ඔයාලගේ ක්‍රියේටිව් පැත්ත, ඒ කියන්නේ ඒස්තටික් පැත්ත, මොලේ දකුණු අර්ධයෙන් කරන දේවල්, රයිට් බ්‍රේන් එකෙන් කරන දේවලුත් මේකට ඉන්ක්ලූඩඩ්. ඉතින් හරිම බැලන්ස්ඩ් අප්‍රෝච් එකක්. එතකොට ඔයගලන්ට තෝරගන්න ලේසි ඔයගලන්ගේ දක්ෂතාවය අනුව මම එතනින් එහාට ස්පෙෂලායිස් වෙන්නේ මේ ක්‍රියේටිව්, ඒස්තටික්, UI UX ඒ පැත්තට 3D animation ඒ පැත්තට ඔයා යනවද, graphic design ඒ පැත්තට යනවද, එහෙම නැත්නම් ඔයා programming ටිකක් analytical පැත්තේ වැඩ කරනවද කියන එක ඔයාට තෝරගන්න ලේසි වෙනවා. ඊට පස්සේ කස්ටමර් කෙනෙක් එක්ක ඉන්ටරැක්ට් කරනකොට, ඒ කියන්නේ මොනම ලෙවල් එකේ වෙබ් ඩිසයින් කස්ටමර් කෙනෙක් වුණත්, එහෙම නැත්නම් software system එකක් හදන්න එන කස්ටමර් කෙනෙක් වුණත්, digital marketing කරගෙන එන කස්ටමර් කෙනෙක් වුණත්, එයාත් එක්ක ඉන්ටරැක්ට් කරද්දී හරිම ලේසියෙන් සහ පහසුවෙන් ඔයගලන්ට ගනුදෙනු කරන්න පුළුවන් වෙබ් ඩිසයින් ඉගෙන ගත්ත කෙනෙකුට, එහෙම ඉගෙන නොගත්ත කෙනෙකුට වඩා. එතකොට ඒ වගේ කෙනෙකුට කස්ටමර්ට විවිධ පැතිවලින් recommendations සහ අවවාද දෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම opportunities ගොඩාක් තියෙනවා මේ වෙබ් ඩිසයින් වලට පමණකුත් opportunities ගොඩාක් තියෙනවා. නමුත් එතනින් එහාට ගියාට පස්සේ ඔයගලන්ට විවිධ areas වල software engineering ගත්තත් වෙන ඕනෙම area එකක ඔයගලන්ට opportunities ගොඩාක් open වෙනවා මේ වෙබ් ඩිසයින් ඉගෙන ගත්තට පස්සේ. හරි. එතකොට එතන මොකද මම කියවනේ ඔයගලන්ට ස්පෙෂලායිසේෂන් එකක් තෝරගන්න පුළුවන් කියලා මේ පාඨමාලාව යද්දී ඔයගලන්ගේ දක්ෂතාවය අඳුනගෙන අන්න ඒ ඔස්සේ ඔයගලන්ට ඕන තරම් opportunities available. ඒ වගේම community support එක තියෙනවා. අපෙන් support එක හම්බ වෙනවා. ඒ වගේම ලෝකයේ ගොඩක් කට්ටිය වෙබ් ඩිසයින් සම්බන්ධයෙන් IT ශාස්ත්‍රයේ අනිකුත් දේවල් වලට සාපේක්ෂව ලෝකේ ගොඩාක් content සහ support දේවල් තියෙනවා. YouTube එකේ ගත්තත් WordPress website එකක් හදන්නේ කොහොමද කියලා බැලුවොත් ඕන තරම් දේවල් ඕගලන්ට බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ලොකු community එකකුත් මේක වටේ ඉන්නවා. ඉතින් මේ කෝස් එක අපි හැදුවේ කාටද කියන එක දැන් ඊළඟට අපි කතා කරන්නේ. ඉතින් මේක ෆ්‍රීලාන්ස් කරන අයට සෑහෙන වැදගත්. මොකද ෆ්‍රීලාන්ස් කරන අය ඔයගොල්ලෝ graphic design කරපු ෆ්‍රීලාන්සර්ස්ලා නම් එහෙම නැත්නම් UI විතරක් කරපු ෆ්‍රීලාන්සර් නම් ඔන්න දැන් ඔයගලන්ට වෙබ් ඩිසයින් පැත්තට මූව් වෙන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම අලුතෙන් ෆ්‍රීලාන්සින් පටන් ගන්න ඉන්න අයට උනත් මේක යූස් කරන්න පුළුවන්. මොකද අපි මේකේ මූලික ටෙක්නොලොජිස් ටික කවර් කරනවා, CSS, HTML, JavaScript. ඊට පස්සේ අපි WordPress කවර් කරනවා. ඉතින් ඔයගලන්ට එක්ස්පර්ට් ලෙවල් නොලෙජ් එකක් හම්බ වෙනවා මූලික ටෙක්නොලොජිස් වල. ඕනෙම ටෙම්ප්ලේට් එකක් කෝඩ් කරන්න ඔයගලන්ට හැකියාව ලැබෙනවා. ඊට අමතරව WordPress යොදාගෙන ගොඩක් ඉන්ටරැක්ටිව් ලස්සන වෙබ්සයිට්ස් හදන්න ඔයගලන්ට හැකියාව ලැබෙනවා. ඊට පස්සේ මේක අපි ටාගට් කරනවා ස්කූල් ලීවර්ස් වලට. අගේන් මම කිව්වා ඒගොල්ලන්ගේ අනාගතය ඒගොල්ලන්ට ගොඩාක් දේවල් තෝරගන්න වෙනවා. සමහර විට විශ්වවිද්‍යාලයට යන්න පුළුවන් වෙයි. එහෙම නැත්නම් යා දැන්ම රැකියාවකට යන්න අවශ්‍ය
මේ මොකට ගියත් ඒගොල්ලන් IT ශාස්ත්‍රය හා සම්බන්ධ නම් මේ මොනවද තියෙන ටෙක්නොලොජිස් මොනවද අපිට ගැටෙන්න පුළුවන් දේවල් කියලා ඒගොල්ලෝ දැනන් ඉඳීම අත්‍යවශ්‍යයි. ඉතින් ඒගොල්ලන්ට ඊටාම ගැළපෙන විදිහට මුල සිට තමයි කෝස් එක හදලා තියෙන්නේ. ඒ වගේම අන්ඩර් ග්‍රැජුවේට්ස්ලටත් වැදගත් වෙනත් සබ්ජෙක්ට් එකක අන්ඩර් ග්‍රැජුවේට් හිටපු කෙනෙකුට IT පැත්තට මාරු වෙන්න ඕනේ නම් එහෙම නැත්නම් IT වල අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක් හිටපු කෙනෙකුට තමන්ට මිස් වෙච්ච මොනවා හරි يعني හරියටම ප්‍රැක්ටිකලි ඉන්ඩස්ට්‍රි එකට ටාගට් වෙච්ච නොලෙජ් එකක් ගන්න ඕන නම් මේ පාඨමාලාවෙන් ඕගලන්ට ලැබෙනවා ඒක. ඊට පස්සේ කලින් කිව්වා වගේ graphic and UI designers ලා ඉන්නවනම් ඒගොල්ලන්ගේ next step එක තියන්න පුළුවන් ඒගොල්ලන්ට. ඒගොල්ලන්ගේ designs කර ඉඳලා විතරක් නෙමෙයි එතනින් ඉස්සරහට පැනලා ඒක ටිකක් කරන්න පුළුවන්. ඒ වගේම තමන්ගේම ව්‍යාපාරයක් ආරම්භ කරන කට්ටිය ඉන්නවනම් ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක හදාගන්න විතරක් නෙමෙයි ඒක e-commerce වෙබ්සයිට් එකක් වේවා මොනෑම් හෝ level එකකට ඒක ආවට පස්සේ වෙන කෙනෙක් ලවා වැඩේ කරගන්නත් අපි දැනන් ඉන්න ඕනේ කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඒක සම්පූර්ණයෙන් ටෙක්නොලොජිස් එක්ක මේ පාඨමාලාවේ කව වෙනවා. දැන් මේ පාඨමාලාව අපි කවර් කරන tools ටික පොඩ්ඩක් කතා කරමු. අපි කතා කරනවා Google Chrome, Firefox, Edge ඔය ටික අපි ඒකේ ඔය browsers වලට compatible වෙන අපි websites හදනවා. ඊට පස්සේ text editors ගත්තොත් අපි ගොඩක්ම භාවිතා කරන්නේ VS Code. නමුත් ඕගොල්ලන් කැමති නම් අනිත් ඒවා භාවිතා කරන්න පුළුවන්. නමුත් අපි demos පෙන්නන්නේ VS Code වලින්. VS Code download කරන්න නැත්නම් ඕගොල්ලෝ install කරගන්න වෙනවා. මෙතනින් ඉස්සරහට පාඨමාලාවට සහභාගී වෙනවා නම් development environment ගත්තොත් අපි ගොඩක්ම කතා කරනවා WAMP, SAMP, live server. ඊට පස්සේ තව local VP කියලා එකක් තියෙනවා, local WordPress කියලා එකක් තියෙනවා. ඒ වගේ අර අපේ කම්පියුටර් එකේ server environments install කරගෙන ඒවයි කොහොමද මේ websites deploy කරන්න කියන එක අපි කතා කරනවා. ඊට පස්සේ web servers ගත්තොත් අපි Apache Nginx, Lightspeed, Caddy කියලා servers වර්ග තියෙනවා. නමුත් අපි මේ පාඨමාලාවේදී servers install කරන හැටි ගැන කතා කරන්නේ නැහැ. නමුත් අපි server එක host කරන හැටි කතා කරනවා. ඉතින් එතෙන්දී ගොඩක් වෙලාවට Apache Nginx වගේ දෙයක් වෙයි. ඊට පස්සේ database ගැන අපි database එක මොකද WordPress එක database යම් කිසි database setup කරන ආකාරය ගැන අපි කතා කරනවා WordPress එක එන නිසා. නමුත් database technologies ගැන ගැඹුරට යන්නේ නැහැ. මොකද ඒවා වෙනම ටිකක් deep යන්න ඕන දේවල්. මේ වගේ අර beginner level පාඨමාලාවකදී අපි කතා කරන්නේ නැහැ. නමුත් WordPress එක යම් කිසි database එක සම්බන්ධයක් උගන්වනවා. ඊට අමතරව අපි ඔයගලන්ට Git අනිවාර්යෙන් උගන්වනවා. Git කියන්නේ industry එකේ අනිවාර්යයෙන්ම තියෙන tool එකක්. industry එකට යන ඕනෙම කෙනෙක් Git එක දැනගන්න ඕනේ. Git එක තමයි code වලට code repository එකක්. ඒ කියන්නේ අපි ලියන codes store කරන්න, ඒක collaborate කරන්න, ඒක third party team member කෙනෙක් එක්ක ඒගොල්ලෝ ලියන codes එකම project එක හිතන්නකො developers ලා 5-6 දෙනෙක් වැඩ කරනවා කියලා. ඒගොල්ලෝ එකම project එකේ එක වෙලාවෙ වැඩ කරද්දී ඒගොල්ලන් හවුලේ code කරන්න අවශ්‍ය කරන platform එකක් තමයි Git කියන්නේ. ඉතින් Git කියන එක අත්‍යවශ්‍යයි අද තියෙන එකට. ගොඩක් පාඨමාලාවල Git cover වෙන්නේ නැහැ. නමුත් අපේ පාඨමාලාවේ Git වලට සෑහෙන ප්‍රමුඛත්වයක් දෙනවා. ඔයාලා හැම අපි Git ඉගෙනුවට පස්සේ එතනින් එහාට සියලුම code ඕගොල්ලෝ submit කරන්න ඕනේ Git හරහා.